Vídeo te ha tenido al estilo de nama iPhone que le piligan no es el texto de video mi video que se ha grande que la mata que apia a de video que eating samaning o ya de mudala que neti viene velado neta o ya que algo mudala que neto neta reload de da gan bebo o ya de que hubo ya un kisi mudala magi phone que de evan ni que la ane a basta o ya de o ya que algo o ya de uda uva que tiene neta tag que cuasi o ya lang tiene o ya que phone ni que de neta tiene mudeling cortasa o ya que algo o ya de transfer que ne vidia que neta mai manga de video que en catagra ni de mobile la de ni visin la badi la tiene o ya la de mudal transfer que la gan de que ane reload de cade que la da neto o ya que phone ni que tiene mudala voy a que algo de cosa se ha cargado vidia que no mobile la de ni sin cuando una la de la tiene en cambio esta voy a dar pulang voy a la que tiene mudala voy a que algo de cosa se ha cargado api balo muy tiene como de me mudala voy a que algo de transfer que ni que la api balo ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ පුංචි දෙයක් ඔයාගේ ෆෝන් එකේ ඩයල් පෑඩ් එකට ගිහිල්ලා තරුවයි 448යි තරුවයි මෙන්න මේ විදිහට ඩයල් කරලා ඔයාගේ ක්‍රෙඩිට් යවන්න ඕනේ යාළුවාගේ මොබිටෙල් අංකය නැත්නම් ඔයාගේ යාළුවාගේ හිතවතාගේ නැත්නම් ඔයාගේ නෑදෑ හිතමිතුරාගේ තියෙන මොබිටෙල් අංකය මෙතනින් ටයිප් කරන එක තමයි ඊගාවට තියෙන්නේ ඉතින් මම මෙතනින් මගේ මොබිටෙල් අංකය ටයිප් කරන්නම් වෙන මේ විදිහට මම මගේ මොබිටෙල් අංකය වෙන මේ විදිහට ටයිප් කරලා තරුව ටයිප් කරලා ඊට පස්සේ ඔයාට යවන්න අවශ්‍ය කරන මුදල ඒ කියන්නේ ඔයා ඔයාගේ යාළුවාට යවන මුදල් ප්‍රමාණය මෙතනින් ටයිප් කරන්නයි තියෙන්නේ. ඉතින් මම මෙතනින් රුපියල් 50ක් කියලා මෙන්න මේ විදිහට දාන්නම්. දාලා හෑෂ් සලකුණ යොදලා ඔයාට තියෙන්නේ මෙතනින් ඩයල් කරන එක විතරයි. ඔයාගේ යාළුවාට ඒ මුදල් ප්‍රමාණය ඔයාගෙන් ට්‍රාන්ස්ෆර් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාගේ තියෙන මුදලක් ඔයාගේ යාළුවාට ට්‍රාන්ස්ෆර් කරන්නේ. ඉතින් හරිම සරල ක්‍රමයකට තමයි තියෙන්නේ. ඉතින් ඔයාටත් පුළුවන් ඔයාගේ ළඟ තියෙන මුදලක් ඔයාගේ යාළුවෙකුට ටැග් වශයෙන් මෙන්න මේ විදිහට ට්‍රාන්ස්ෆර් කරන්න. ඉතින් අද වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් ලයික් කරලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒත් එක්කම ඔයා මගේ channel එක හරහා මේ වීඩියෝ එක බලන්නේ පළවෙනි වතාවට නම් පාත තියෙන රතු පාට subscribe button එක click කර subscribe කරන්න අපේ YouTube channel එක. එතකොට තමයි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්නා ගැනීමේ හැකියාවක් ලැබෙන්නේ. ඉතින් Texas Education video රසක් මගේ channel එක හරහා කරලා තිනවා. ඉතින් ඒව බලන්නත් ඔයාට මතක් කරන ගමන් තවත් මේ වගේම වැදගත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු ඇතුව අදට මම ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.